නෑ සුදු. සුබ දවසක් කියනවා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අදත් ඔය කට්ටියව අප්සර බෝයි YouTube channel එකට පිළිගන්නවා අදත්. ඉතින් අද වෙනස්ම විදිහේ චැලෙන්ජ් එකක් අපි කරන්න හදන්නේ. චැලෙන්ජ් එකට ගොඩක් කට්ටිය ඉන්නවා. ඉතින් චැලෙන්ජ් එක මොකද්ද කියලා බලමු. මෙතනින් එහාට ඉතින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ඒ වගේම තවත් යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඉස්සරහට දාන වීඩියෝ බලන්න අපේ notification bell එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අද චැලෙන්ජ් එක මොකද්ද කියලා බලමු. ඉතින් මම මුලින්ම අපේ චැලෙන්ජ් එකට ඕන වටපිටාව ලෑස්ති කරගන්නවා මුලින්ම. ඒ නිසා කවුද දිනන්නේ කියලා බලන්න දිගටම එකතු වෙලා ඉන්න. මම මුලින්ම හදනවා කරන් ඇවිල්ලා තියෙනවා පටි ඩික්කේ මම ඉරි තුනක් හදාගන්න. එතනින් එහාට මොකද කරන්නේ කියලා. ඉතින් අපේ චැලෙන්ජ් එකට ඉන්න කට්ටිය ඉන්නවා දැන්. ඒ කට්ටිය ඔක්කොම මම මෙතෙන්ට ගන්නවා ඒකල්ලා. ඒ කට්ටියට කරන්න ඕන දේ මම පැහැදිලි කරලා දෙනවා. ඒතකොට ඔය කට්ටියත් බලන් ඉන්න මොකද්ද කරන්න යන්නේ කියලා. ඉතින් අපි මේ විදිහට පාට තුනකින් බැලුම් බෝල අරන් ඇවිල්ලා තියෙනවා. මේ බැලුම් බෝල ටික මම ඉස්සරහාම කරන්නේ ටීම් එක ගන්නවා මේ පැත්තට අපේ චැලෙන්ජ් එකට සම්බන්ධ වෙන කට්ටිය. අපි ඔක්කොටම කියන්නේ පැහැදිලි කරලා. මේ ඉස්සරහින් බැලුමක් තියෙනවා. හරිද? මේ කළු පාට දන්නවනේ. කළු පාටට ඉංග්‍රීසියෙන් කියන්නේ මොනවද? ඊට පස්සේ මේ සුදු පාට. සුදු පාටට ඉංග්‍රීසියෙන් කියන්නේ හරිද? රතු පාට, රතු පාටට ඉංග්‍රීසියෙන් කියන්නේ රෙඩ්. හරිද? මෙන්න මේ විදිහට ඉස්සරහින් තියෙන බැලුන් බෝල් ටික. මතකයිනේ පාට ඉස්සරහා තියෙන? මේ පැත්ත කෙළවර එන කළු, ඊට පස්සේ රතු, ඊට පස්සේ සුදු. දැන් මේ පාට ටික මතකයි නේද කට්ටියට? ඊට පස්සේ මම මේ පැත්තේ ඉඳලා කියනවා පාටක්. ඉතින් රෙඩ් කිව්වොත් රතු පාට පැත්තට බහින්න ඕනේ. කියනවා පහක් කියලා බහින. ඒ කියන්නේ හරියට කියන එකට බහින්න ඕනේ. ඊට පස්සේ වෙන එකට වැන්නොත් එතනින් අයින් අවුට් වෙනවා. ඉතින් දිනන කෙනාට තෑග්ගක් හම්බ වෙනවා මුදලින්. හරිද? මුදලින් තෑග්ගක් හම්බ වෙනවා. කවුද බලමු දිනන්නේ. එහෙනම් වැඩේ හරිනේ? ඕකේ වැඩේ පටන් ගන්න යන්නේ. ඉතින් බලමු මේ චැලෙන්ජ් එකෙන් කවුද දිනන්නේ කියලා. ඉතින් ඔන්න එහෙනම් මම පාට කියනවා. සුදු පාට මොකද්ද කියන්නේ ඉංග්‍රීසියෙන්? වයිට් ඈ. හරිද? රතු පාටට රෙඩ්. සිංහලෙන් කියනවා. දෙකෙන්ම කියනවා. හරිද? ආ මං පයින්නවා නෑ. කළු. හරි, කට්ටිය හරි. පළවෙනි පාර හරි. රතු. සුදු. වැරදුනා මරක් වුණොත් අවුට් කරනවා. රතු. රෙඩ්. දෙන්නම අයින් වුණා. දෙන්නෙක් අයින් වුණා පළවෙනි පාරේ. බලමු. බලමු මොකද කියනවා. ඔන්න ඉතින්. රතු. මේකේ කාගේද හොඳටම අවධානය තියෙන්නේ කියලා බලන්නේ. ඉතින් බලමු කවුද මේ චැලෙන්ජ් එක මට අවධානය නෑ. පාරක් වෙලා ගන්නත් අවුට් කරනවා. රතු. කළු. බ්ලැක්. නෑ නෑ දැන් අවුට් ඈ. රතු. සුදු. රතු. සුදු. රතු. රතු. කළු. රතු. රතු කළු. රතු. කළු. රතු. සුදු. ආ දෙන්නම අවුට් කරනවා ඈ. ආ ඊළඟ පාර අවුට් කරනවා ඈ. ඊළඟ පාර අවුට් කරනවා ආ චාන්ස් නෑ. රතු. කළු. රතු. කළු. රතු. සුදු. කළු නෑ සුදු. ඒක හරි. ආ ආයෙ හරි. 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 නෑ ආයෙ. රතු. රෙඩ්. බ්ලැක්. පරක් වුණොත් අයින් කරනවා. රතු. සුදු. රතු. සුදු. රතු. සුදු. රතු. සුදු. රතු. සුදු. රතු. රතු. සුදු. රතු. බ්ලැක්. පරක්කු යා ඊළඟ පාර චාන්ස් නෑ ඔයාට. චාන්ස් නෑ ආයෙ දෙන්න. ඉතින් මං පරක්කු හරි ඉස්සෙල්ලා පරක්කු වුණා ඔයා. රතු. Red. Black. Red. White. Red. Black. කවුද කවුද?. White. දෙන්නා ගියා. තුන් දෙනා ඉතුරු. ඉතින් බලමු කවුද කැමති වෙන්නේ කියලා. රතු. කළු. Black. Red. White. පරක්කු ඔයාලට ආයි චාන්ස් නෑ පරක්කු වෙනවා. Red. Black. Red. Black. Red. Black. Red. Black. Red. Black. Red. පයින් ඕනේ. Black. Red. Black. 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 දෙන්න. දින්නේ. ඉතින් අපේ නංගි තමයි දින්නේ. ඉතින් ටැග් එක දෙනවා මෙතනම. ඉතින් අපි දෙනවා ටැග් එක මේ විදිහට. පේනවා ඇති. ඉතින් අපි තව චැලෙන්ජ් කරනවා ඉස්සරහට. ඒ නිසා අපිත් එක්ක දිගට එකතු වෙලා මෙන්න ගිෆ්ට් එක දෙනවා අපි. ගිෆ්ට් එක දෙනවා. ඉතින් මේ වගේ චැලෙන්ජ් වලට සම්බන්ධ වෙන්න අපිත් එක්ක දිගට එකතු වෙලා ඉන්න. අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් තවත් මේ වගේ චැලෙන්ජ් වලින් හමු වෙන බලාපොරොත්තු වෙන් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ජය වේවා..